ආයුබෝවන් ඔයාලා හැමදෙනාටම. ඔයාලා ගොඩක් දෙනෙක් මගෙන් ඉල්ලලා තිබුණනේ මාෂ්මෙලෝස් හදන විදිය කියලා දෙන්න කියලා. ඉතින් ඔන්න අද මම මාෂ්මෙලෝස් හදනවා. මේක මගේ පළවෙනි මාෂ්මෙලෝස් වීඩියෝ එක නිසා අද මම තනි පාට මාෂ්මෙලෝස් හදන්නේ. ඔයාලට පාට දාගන්නේ නැතිව සුදු පාට මාෂ්මෙලෝස් හදන්න පුළුවන්. මාෂ්මෙලෝ ෆොන්ඩන්ට් එකටත් මේ මාෂ්මෙලෝ එකම ගන්න පුළුවන්. මාෂ්මෙලෝ හදන්න ඕන වෙන දේවල් මම පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකට දාන්නම්. එතනින් බලන්න. ඔයාලා මගේ වීඩියෝ වලට කැමති නම් මගේ YouTube channel එකට subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් click කරන්න. මගේ වීඩියෝ එකට like එකක් දාලා යාළුවොත් එක්ක share කරන්නත් අමතක කරන්න එපා. මේ මාෂ්මෙලෝස් හදන්න ඕන වෙන දේවල් තමයි සීනි ග්‍රෑම් 400යි, ඒ කියන්නේ කෝප 2යි, ලුණු තේ හැඳි භාගයයි, වතුර කෝප භාගයයි, ඒ කියන්නේ මිලිලීටර් 125ක් විතර, ග්ලූකෝස් සිරප් හෝ ලයිට් කෝන් සිරප් කෝප භාගයයි, ජෙලටින් ග්‍රෑම් 24යි, ඒ කියන්නේ මේස හැඳි 3ක් විතර, සීතල වතුර කෝප භාගයයි, වැනිලා තේ හැඳි 2යි, ෆුඩ් කලරින්. මෙතන තියෙනවා කෝන් පිටි කෝප භාගයක් සහ අයිසින් සීනි කෝප භාගයක් එකට හලා ගන්න. මේ තියෙන්නේ අඟල් 8යි 8 ප්‍රමාණයේ තැටියක්. මම මේ වගේ පොලිතින් කොලයක් එලාගෙන තියෙනවා. මේ වගේ ස්පැචුලා කීපයක් ඕන. මෙතන තියෙන කැන්ඩි තර්මෝමීටර් එකක්. ඔයාලා ළඟ මේ වගේ කැන්ඩි තර්මෝමීටර් එකක් තියෙනවා නම් ගොඩක්ම වැදගත්. ඒකෙන් අපිට උෂ්ණත්වය නිවැරදිවම ගන්න පුළුවන්. හැබැයි එහෙම එකක් නැත්නම් මම වීඩියෝ එකේදී පෙන්නනවා කොහොමද හරියටම සීනි පදම ගන්න කියලා. මේක වැදගත්ම පියවරක්. මේක නම් අගාරින්න එපා. ස්පැචුලා වල හොඳට බටර් ගන්න ඕන. නැත්නම් මේවා ඇලෙන්න පුළුවන්. දැන් මම කරන්නේ මේ වගේ බෝල් එකකට සීතල වතුර ටික දාන්න. දැන් ජෙලටින් ටික මේ වගේ හින්න. ජෙලටින් ගන්නකොට හොඳම ජෙලටින් එකක් ඔයාලා තෝරගන්න. නැත්නම් මාෂ්මෙලෝ එක හරියට හදාගන්න බැරි වේවි. දැන් මේ විදිහටම මේ ජෙලටින් එක තියන්න. විනාඩි 5ක් විතර තියන්න ඕන. දැන් මේ විනාඩි 5කට පස්සේ බලන්න හොඳටම සෙට් වෙලා තියෙන්නේ. මේ වගේ සෙට් වෙන්න ඕන. මේ වගේ සෙට් වෙන්නේ නැතිනම් ඒ කියන්නේ ඒක හොඳ ජෙලටින් එකක් නෙමෙයි. දැන් මම ටික වෙලාවක් ජෙලටින් එක බීට් කරගන්නවා. දැන් ඊළඟ වැදගත් පියවර. සීනි සිරප් එක හදමු. මේ වගේ පතුල ඝනකම් තියෙන භාජනයක් ගන්න ඕන. ඒකට සීනි, ලුණු, වතුර, ලික්විඩ් ග්ලූකෝස් එකතු කරන්න. දැන් මම කරන්නේ ලිපේ තියලා ලී හැඳකින් හොඳට කවලම් කරගන්නවා. උණු වෙලා සීනි දිය වෙනතුරු හැඳි ගන්න ඕනේ. දැන් ඔයාලා ළඟ කැන්ඩි තර්මෝමීටර් එක තියෙනවා නම් මේ වගේ උණු වෙනකොට සෙල්සියස් අංශක 115 117 වගේ වෙනතුරු උණු කරගන්න පුළුවන්. ඔයාලා ළඟ කැන්ඩි තර්මෝමීටර් එකක් නැත්නම් මේ වගේ හොඳටම උණු වෙනකොට සීනි සිරප් ටිකක් වතුරට දාලා බලන්න. මේ වගේ අතින් හොඳට බෝලයක් වගේ හදාගන්න පුළුවන් වෙන්න ඕන. ඒ පදමේදී තමයි සීනි සිරප් එක මාෂ්මෙලෝස් වලට හරියන්නේ. දැන් මම කරන්නේ ජෙලටින් ටික බීට් කරන ගමන් උණුවෙන්ම සීනි සිරප් එක ටික ටික නූලක් වගේ දානවා. ඔයාලට පේනවනේ මේ සීනි සිරප් එක ගොඩක්ම උණුයි. ඒක නිසා ගොඩක් පරිස්සමෙන් මේක කරන්න ඕන.
දැන් දිගටම high speed එකේ විනාඩි 10ක් විතර බීට් කරගන්න ඕන. දැන් බාගෙට බීට් වෙලා තියෙන්නේ. මේ වෙලාවේදී තමයි මම වැනිලා කලරින් එකතු කරන්නේ. දැන් ආපහු high speed එකේ බීට් කරන්න. බීට් කරන මුළු කාලය විනාඩි 10ක් 15ක් වගේ වුණාම ඇති. දැන් ඔයාලට පේනවනේ හොඳට ඝන වේගෙන එනවා. දැන් මිශ්‍රණය හොඳටම ඝනයි. මේ විනාඩි 12කට පස්සේ. මම ඉක්මනටම මිශ්‍රණය ට්‍රේ එකට දානවා. ඔයාලා බලන්න මේ මිශ්‍රණය වැටෙන විදිය. මේ වගේ තියෙන්න ඕන. ඔයාලා කැමති නම් මේ වගේ කලරින් දාලා රටාවක් ඇඳ ගන්න පුළුවන්. ඇලෙන නිසා හරි අමාරුයි මේ විදිහට කරන්න. ඒ වුණාට මේ විදිහට ලස්සනට රටාවක් ඇඳම අපි කෑලි කැපුවට පස්සේ ලස්සනට තියෙනවා. දැන් මම කරන්නේ උඩින් අයිසින් සීනි හා කෝන් පිටි මිශ්‍රණය ඩස්ට් කරගන්නවා. දැන් මේ විදිහට පැය 6ක් 8ක් විතර තියෙන්න දෙන්න. ඔයාලා කැමති නම් ෆ්‍රිජ් එකේ දාන්නත් පුළුවන්. කාමර උෂ්ණත්වයේ තියෙන දෙන්නත් පුළුවන්. මේ වගේ ලොකු ට්‍රේ එකකට අයිසින් සීනි කෝන් පිටි හොඳට ඉහ ගන්න මේ වගේ. දැන් මාෂ්මෙලෝ එක මේ විදිහට තියලා පොලිතින් එක අයින් කරන්න. තවම මාෂ්මෙලෝ එකේ ඇලෙන ගතිය තියෙනවා. දැන් උඩින් අයිසින් සීනි කෝන් පිටි ඩස්ට් කරගන්න. මාෂ්මෙලෝ එක කපන පිහියෙත් හොඳට අයිසින් සීනි ගා ගන්න. නැත්නම් මේක ඇලේවි. දැන් මේ වගේ කපා ගන්න.
කපා ගන්න කෑලි අයිසින් සීනි කෝන් පිටිවල දවට ගන්න. ඊට පස්සේ මේ වගේ පොඩි පොඩි කොටු කපා ගන්න. දැන් මේ මාෂ්මෙලෝස් අයිසින් සීනි හා කෝන් පිටිවල මේ විදිහට දවට ගන්න. දැන් ඉතිරි ටික ඔක්කොමත් මේ වගේ කපා ගන්න. ඔයාලට පුළුවන් මේ වගේ වැඩි පිටි ටික අයින් කරගන්න. බලන්න අපි හැදුව මාෂ්මෙලෝස්. ඔයාලට දැන් ගෙදරදීම මාෂ්මෙලෝස් හදන්න පුළුවන්. ඔයාලත් මේ මාෂ්මෙලෝස් හදලා පවුලේ අයත් එක්ක රස විඳින්න. නැවතත් මේ වගේම රසබර වීඩියෝ එකකින් ඔයාලව හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්. ස්තුතියි.